Welcome to SL.THUNDER. පිළිගන්න SL.THUNDER YouTube channel එකත් එක්ක එන අලුත්ම වීඩියෝ සමග. ඉතින් අද මම මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ ඔයාලා හැමෝම දන්න WhatsApp app එක ගැන. ඉතින් මේ WhatsApp ගැන කිව්වොත් දැනට use කරන social media platform වලින් ඉතා ඉහළ මට්ටමක තියෙන platform එකක්. ඉතින් මේකේ privacy එක ඒ වගේම ඔයාගේ ආරක්ෂාව වගේ දේවල් ඉතා ඉහළ මට්ටමක තියෙනවා කියලා ඔයාලා අපි හැමෝම දන්නවා. ඉතින් මේ WhatsApp app එක ඔයා daily use කරන app එකක් විදියට ඉතින් මේකේ තියෙන ඒ කියන්නේ tricks නැත්තම් ඔයාට friendly වැඩ කරගන්න පුළුවන් දේවල් මොනවද කියලා තමයි අද වීඩියෝෙන් කතා කරන්න යන්නේ. ඉතින් මේ අතරින් ප්‍රධානම කාරණාව තමයි අද ඔයා කැමති කෙනෙක්ගේ නැත්නම් ඔයා girlfriend ගේ වගේ boyfriend ගේ WhatsApp account එක. ඉතින් එයාලා කරන්නේ මොනවද වගේ දේවල් බලා ගන්න. නැත්නම් ඔය ඒ account එක කොහොමද එක විනාඩියෙන් ඔයාගේ phone එකට අරගෙන ඔයා control කරන්න කියලා තමයි අද ඉතින් ප්‍රධාන වශයෙන්ම මේ වීඩියෝෙන් කතා කරන්නේ. ඊට පස්සේ ඔයාලට මම කියලා දෙන්නම් මේ WhatsApp එකේ තියෙන තා පොඩි tricks ටිකක්. ඉතින් අපි බලමු කොහොමද මේ වීඩියෝ එක කරගෙන යන්නේ කියලා. ඉතින් වැඩි කතා නොකර අපි අපේ වීඩියෝ එකට යමු. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් මතක ඇතුවේ අර තියෙන subscribe button එක ඔබලා subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන notification bell එක click කරලා ඔයාලට පුළුවන් ඉදිරියටත් මම දාන videos ඔයාලා ළඟටම notification එක මාර්ගයෙන් ගෙන ගන්න. ඉතින් හොඳයි අපි යමු අපේ වීඩියෝ එකට. ඔයා ගන්න ඕන පොඩි දෙයයි. ඉතින් මුලින්ම ඔයාගේ ඒ කියන්නේ ඔයාගේ phone එකෙන් ඔයා යන්න ඕන Google Chrome එකට හරි ඔයා දාලා internet යන web browser එකෙන් යන්න Google එකට ගිහිල්ලා WhatsApp web කියලා website එකක් තියෙනවා. whatsappweb.com. ඉතින් මෙන්න මේ website එකට log වෙන්න. ඊට පස්සේ මේ උඩම තියෙන මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ආවා. මේ උඩම තියෙන link එකට යන්න. ඊට පස්සේ මම මේ හැමෝටම වෙන දේ කියන්නේ මුලින්ම ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඉතින් ගොඩක් අය මේ කලින් මම වීඩියෝ එකක් කරලා තිබ්බ මේ ගැන ඊට පස්සේ මෙන්න මේක ස්ක්‍රීන්ෂොට් දාලා තිබ්බ මේකයි උනේ කියලා. ඉතින් ඇත්තටම මෙතෙන්ට ගියාට පස්සේ ඔයා මුලින්ම ගන්න ඕන වගේ වෙබ් බ්‍රවුසර් එකේ උඩ මේ මගෙන අප්ඩේට් නැති හින්දා ඊතාලියක් තියෙන නැත්නම් ඩොට් තුනක් තියෙන්නේ. ඉතින් මෙන්න මෙතෙන්ට ගිහිල්ලා ඔය යටින් මේ ඩෙස්ක්ටොප් සයිට් කියලා එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට වෙනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් කියලා මේක ලෝඩ් වෙනවා පේනවා ඔයාලට. WhatsApp කියලා වැටලා. දැන් මේ ඉන්නේ ඔයාගේ ෆෝන් එකේ. ඒ කියන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකේ තමයි මේ දැන් අපි මේ වැඩේ කරන්න ඕනේ ඉස්සෙල්ලම. ඉතින් ඊට පස්සේ බලමු දැන් මේක ලෝඩ් වුණාට පස්සේ මොකද වෙන්නේ කියලා. චුට්ට වෙලාවක් ඇද්දි මේක ලෝඩ් වෙයි. ඊට පස්සේ ඔයා අනිවාර්යෙන් ඔයාගේ දැන් ඔන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මේක ලෝඩ් වුණාට පස්සේ ඔයාලට පේනවා මෙතන QR කෝඩ් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ QR කෝඩ් එක zoom කරන්න ඕනේ. ඊට පස්සේ දැන් ඔයාලට දාගන්න ඕන account එක තියෙනවනේ. ඒ කියන්නේ අදාළ ෆෝන් එක girlfriend ගේ හරි නැත්නම් යාළුවෙක්ගේ හරි මොනවා හරි WhatsApp account එක. ඉතින් අපි ඊළඟට යන්න ඕනේ ඒ ෆෝන් එකට. ඉතින් ඒ ෆෝන් එකේ WhatsApp account එකට යන්න. මේ විදිහට WhatsApp එක මම open කරගන්නවා. ඊට පස්සේ මේ වගේ ඔය chat list එක එනවා. ඊට පස්සේ එහා පැත්තේ tab එක තියෙනවා status ඊට පස්සේ call. ඉතින් මේ වගේ tab එක ආවට පස්සේ ඔයා මෙතන උඩින් පේනවා WhatsApp එක ඉස්සරහින් search engine එක තියෙනවා. ඉතින් ඊට එහා පැත්තේ තියෙනවා dot 3. ඉතින් මම මේ dot 3 click කරාට පස්සේ ඔයාලට පේනවා new group new broadcast link device started messages කියලා එකක් තියෙනවා. ඉතින් මේකේ ඔයා දෙන්න ඕන මෙතන තියෙනවා පේනවද ඔයාලා link device කියලා. ඉතින් මෙන්න මේ link device කියන එක තමයි දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතෙන් click කරනවා link device කියන එක. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් image එකක් ඔයාලට යනවා පේනවා. ඉතින් මම මේක okay කරනවා. okay කරලා මෙන්න මේ විදිහට QR code එක scan වෙන්න ඉල්ලනවා. ඉතින් මේ camera එක ඔයාගේ phone එකේ අතන QR code එකට ශනිකව මේ අල්ලන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම මේක කරනවා මගේ phone එකේ. ඉතින් හරි ඔන්න දැන් ඒක මේ හරි දැන් ඔයාලට පේනවා ලෝඩ් වුණා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඇවිල්ලා ඔයා මේ අතින් සයිට් කරාට පස්සේ ඔයාලට පේනවා අර ෆෝන් එකේ තියෙන ඔක්කොම දේවල් ටික නැත්තම් මේ chat list එක මේකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම ඔයාලට මේක ඕපන් කරලා පෙන්නන්නම්. ඉතින් මෙහෙම message මේ කියන්නේ එයාගේ ෆෝන් එකේ තියෙන සියලුම දේවල් ඔයාලට මෙතනින් බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මෙතනින් බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ ඔයාලට පුළුවන් මේක ඕනනම් දැන් මේ වගේ ෆෝන් එකෙන් ඒකට මැසේජ් එකක් දාලා බලන්න එතනින් සෙන්ඩ් වෙනවද කියලා. ඉතින් මම මෙතනින් මැසේජ් එකක් දාන්නම් මෙන්න මේ විදිහට. දැන් ඔන්න මගේ ෆෝන් එකේ ඒක ගියා. දැන් ඉතින් අපි අනිත් ෆෝන් එකේ බලමු ඒක ගිහිල්ලා තියෙනවද කියලා මේ මැසේජ් එක. ඉතින් ඔයාලට පේනවා ඔන්න දැන් මේ මැසේජ් එක ගියා. ඉතින් ඔයාලට සම්පූර්ණයෙන්ම මේ ෆෝන් එකේ තියෙන දේවල් මේ ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කර ගැනීම හැකියාව තියෙනවා මේ ක්‍රමයෙන් වගේ. ඉතින් හොඳයි අපි ඊළඟ දේ තමයි අපි යමු අපේ WhatsApp account එකට. අපි ගිහිල්ලා මේකේ ඔයා dot 3 click කරන dot 3 click කරලා setting වලට යන්න. ඊට පස්සේ අපි බලමු status නැත්නම් ඔයාගේ profile picture එක වගේ දේවල් hidden කරන්නේ කොහොමද? නැත්නම් වෙන කෙනෙක්ට ඒක pen ඒ කියන්නේ display වෙන්නේ කොහොමද කියලා වගේ දේවල් පොඩ්ඩක් කතා කරමු. ඉතින් මේකේ account කියන එකට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලට privacy කියලා option එකක්. ඉතින් මේ privacy කියන option එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් large scene profile photos about status වගේ තියෙන option හතරක්. ඉතින් මේක උඩ මේකෙන් කියන්නේ last scene එක ඔයා හැමෝටම පෙන්වන්න ඕනද? ඔයා අන්තිමට ඉදු වෙලාව ඔයාගේ තියෙන account සේරටම පෙන්වන්න ඕනේද? නැත්නම් my account වලට විතරද? නැත්නම් කිසිම කෙනෙක්ට එපාද කියලා තමයි මේ option තුනෙන් ඔයාලට select කරගන්න පුළුවන් කැමති option එක. ඉතින් ඊළඟට තියෙනවා profile photo එක.
ඉතින් මේකෙත් සරලයි. ඉතින් මේකේ පුළුවන් ඔයාලට කැමති කෙනෙක්ට විතරක් ඔයාගේ ෆොටෝ එක පෙන්වන්න, නැත්නම් ඔයාගේ contact list එකේ තියෙන හැමෝටම පෙන්වන්න, නැත්නම් ඔයා කැමති නැත්නම් කිසිම කෙනෙක්ට පෙන්වන්න නැති වෙන්න මේ ඔප්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට තියෙනවා ස්ටේටස් කියලා ඔප්ෂන් එකක්. ඉතින් මේකට ගියාට පස්සේ ඔයා කැමති කියන්නේ ඔයාගේ contact list එකේ ඉන්න අයට විතරක් ස්ටේටස් පෙන්වන්න ඕන නම් ඔයාලට my contact කියන එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ my contact expert කියන එකෙන් ඔයා කැමති ඒ කියන්නේ ඔයා මෙතනින් තෝරගත්තොත් වෙන්නේ ඔයා ඒ කියන්නේ අකමැති account වලට විතරයි මෙතනින් පෙන්වන්නේ නැත්නම් අනිත් සියලු දෙනාට පෙන්වනවා. ඊට පස්සේ ඔයා කැමති නම් එක්කෙනෙක්ට විශේෂයෙන් එක්කෙනෙක්ට විතරක් online share දීලා ඔයාලට පුළුවන් ඔයාගේ status එක එක්කෙනෙක්ට විතරක් පේන විදිහට share කරගන්න. ඉතින් මේ වගේ option මෙතනින් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් block contract බලන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා ඔයාගේ finger lock එක. ඉතින් finger lock එක ඉතින් මේකත් ඔයාලට ගොඩාක් වැදගත් වෙයි. මොකද ඔයාගේ phone එක වෙන කෙනෙක් use කරනවා නම් ඉතින් ඔයාලට හරිම ලේසි මෙතනින් ඒ කියන්නේ කිසිම කෙනෙක්ට යන්න බෑ. ඉතින් ඔයාගේ fingerprint එක විතරයි WhatsApp එකේ log වෙන්නේ. ඉතින් මේ option එක දීලා ඔයාලට මෙතනින් fingerprint එක scan කරගන්න පුළුවන් ඔයාගේ phone එකේ තියෙනවා නම්. ඉතින් ඊට පස්සේ මෙතනින් දෙන්න පුළුවන් ඔයාගේ ඒ කියන්නේ ඔයා විනාඩි කීයකට වතාවක්ද මේක ලොක් වෙන්නේ කියලා. නැත්නම් ඔයා වැඩ කරන්නේ නැතුව ඉන්නලාට සාමාන්‍ය විනාඩි 30කටද නැත්නම් 1 minute වගේ දෙන්න. ඉතින් මම මෙතනින් 1 minute දීලා තියෙනවා. ඉතින් එතකොට ඔයාලට පුළුවන් ඔයාගේ WhatsApp account එකට යනවා නම් මේ හරහා ඔයාලට ඒක කරගන්න. ඉතින් හොඳයි ඔයාලට මේ වීඩියෝ වැදගත් වුණා නම් අනිවාර්යෙන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට මේ වීඩියෝ වැදගත් වුණා නම් අනිවාර්යෙන් ඔයාගේ යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ ගැන තියෙන අදහස් අනිවාර්යෙන් යට තියෙන comment section එකේ දාලා යන්නත් අමතක කරන්න එපා.